ආයිබෝන් අපි අද ගෙනත් තිනවා ඔයගොල්ලන්ට රුපියල් 3500ක් වැනි පොඩි මුදලකට පොඩි බපල් ජෝඩුවක් මේකත් අපිට ඒ කියන්නේ විදේශයේ පාවිච්චි කරලා ආපු එකක් පුරුබුහුටි ලස්සනයි මේ පොඩි බපල් ජෝඩුව. වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා සෙලිබ්‍රේට් හවුස් වෙත පැමිණෙන සංගීත භාණ්ඩ තුළු වෙනත් භාණ්ඩ පිළිබඳ තොරතුරු ඉක්මනින්ම ලබා ගැනීමට සෙලිබ්‍රේට් හවුස් YouTube channel එක subscribe කරලා bell icon එක click කරලාම තියාගන්න. ජෝඩුව සාමාන්‍ය හොඳ sound quality එකක් තියෙනවා. brand එක මේ තියෙන brand name එක මේ පසුපස මේක ගොඩක් අය යොදාගන්නේ සාමාන්‍යයෙන් පොඩි සබ්වූෆර් වලට එන බබල් ටිකක් පොඩි කියලා තමයි ගොඩක් අය කියන්නේ. ඒකේ සවුන්ඩ් වොයිස් ඇහෙනවා මදි කියලා කියනවා සමහර අයට. එහෙම අය සාමාන්‍යයෙන් සබ්වූෆරේට එන පොඩි බබල් දෙක වෙනුවට මේක භාවිතා කරන්න පුළුවන්. එහෙම නැත්නම් වාහනයකට එහෙම නැත්නම් තව පොඩි ස්ටුඩියෝ කරන අය ඉන්නවා මුල් කාලේ පටන් ගනිපු අය. ඒ කියන්නේ ඒ අයට ලොකු බජට් වලට මොනිටර්ස් වලට ඒ කියන්නේ ස්පීකර් වලට යන්න අපහසු අය ඉන්නවා. ඒ අයටත් මේක ගොඩක් ගැලපෙන ඒ වගේ අයත් ගන්නවා. මේක සාමාන්‍යයෙන් ටිකක් අර සවුන්ඩ්ස් එහෙම ක්වොලිටි කටහඬ ඒ පැත්තට දුන්නාම මේකේ ක්වොලිටි එකක් තියෙනවා නිකම්ම සබ්වූෆර් එකකට එන බබල් දෙකකට වැඩිය. නිකම්ම සබ්වූෆර් එකකට එන බබල් දෙක ගොඩක් අය අයින් කරලා මේ වගේ බබල් ජෝඩුවක් සවි කරගන්න අයත් ඉන්නවා. ඉතින් Tamanට කැමති අවශ්‍ය විදියට මේක යොදා ගන්න පුළුවන්. ඊට අමතරව තව ඕනනම් පෙන් ඩ්‍රයිව් එකක් පොඩි ඇම්පිට් එකක් එක්ක මේවට හයි කරගෙන එහෙම පොඩියට රූම් එකක් ඇතුලේ සින්දු අහන්න එහෙම භාවිතා කරන අයත් ඉන්නවා. මේ ගැන තමයි අද වීඩියෝ එකෙන් කියන්න තියෙන්නේ. මේක අපි ළඟ තව පොඩි ස්ටොක් එකක් තමයි ඉතුරු වෙලා තියෙන්නේ. දැනට පවතින මිල ගණන් තමයි මේක වීඩියෝ එක දාපු දවස් ඉඳන් බලන්න. නැත්නම් ඉදිරියට මොකද මිල ගණන් ඉහළෙන් යන්නත් පුළුවන් පහළ යන්නත් පුළුවන්. ඒක වෙනද වගේම කියන්න තියෙන දේ තමයි මොකද ලංකාවේ මේවා විදේශයෙන් ගෙන්නන භාණ්ඩ නිසා මේවා ඩොලර් රේට් එකත් එක්ක මිල ගණන් ඉහළ පහළ යනවා. ඉදිරියට අඩු වෙන්නත් පුළුවන් වැඩි වෙන්නත් පුළුවන්. කොයි එකටත් සඳහන් කරන මිල වීඩියෝ එක පළ කරපු දිනේ සිට බලන්න තමයි ඔයගොල්ලෝ ඊළඟ තියෙන්නේ. ස්තුතියි ගොඩක් හැමෝටම සුබ දවසක්. Celebrate house in Japan, Hong Kong, Ethel this Swedish use it and brand new guitar, keyboard, violin, Ethel Sangita Banda Saha. No Upakarana Pilibanda now through that again even a Celebrate House YouTube channel like a subscribe girl at the Agan. If I give a bill like a nega click girl notification nega, ik money maganagan. Stuzi Subadawasan.